Hello boys and girls, ඉතින් අද සුපිරිම වීඩියෝ එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා සෙට් වෙන්න. හරිද? ඉතින් ඉවෙන්ට්ස් වලට ඔයාලා නැති මේ Steam එකෙන්, ඒ කියන්නේ Free Fire game එක ගරීනා එකෙන් Steam එකට ගේම් එකක් දාලා තියෙනවා. හරිද? Kelly is now on team play Choppy Cuts now කියලා එකක් තියෙනවා සීන් එක. හරිද? Choppy Cuts කියන්නේ මොකක් හරි ගේම් එකක් වෙන. හරි, මේක ඔයාලට මේකයි මේ කොණ්ඩේ මේ ඇවටාර් බැනර් සෙට් එක ගන්න පුළුවන්. ඔය මුලින්ම එක දවසක් ලොග් වුණාට පස්සේ මේ ඇවටාර් එක ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ ඩැමේජ් 8000ක් දාපුවාම මෙන්න මේ මොකද්ද බැට් එක ගන්න පුළුවන්. පස්සේ ටීම් මේට් කෙනෙක්ට හෙල්ප් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ කොණ්ඩේ ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අද තියෙන විශේෂම එක මෙන්න මේ CC play time කියන එක. හරිද? මේක ලංකාවේ කවුරුත් මං හිතන්නේ දාලා තිබ්බේ නෑ තාම වීඩියෝ එක. හරිද? ඒ නිසා මං ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක හරියටම කරන්න කියලා. ඔයාලට මේක කරන්න මුලින්ම Steam account එකක් තියෙන්න ඕන. හරිද? Steam account ඔයාලා දන්නවද? මේකට මං හිතන්නේ අනිවාර්යෙන් PC එකක් තියෙන්න ඕනේ මං හිතන්නේ. හරිද? ඔයාලා පොඩ්ඩක් හොයලා බලන්න. මං දන්න විදිහට මං කියලා දෙන්නම්. හරිද? මේකේ ගෝල්ඩ් රොයල් වවුචර් එකක් තියෙනවා, මේ වෙපන් රොයල් වවුචර් එකක් තියෙනවා, ග්ලූ වෝල් එකක් තියෙනවා, සුපිරි ඩුවෝ ඉමෝට් එකකුත් තියෙනවා මෙන්න මේ මිනිස් ස්කින් එකක් තියෙනවා. හරිද? ඔයාලට යටින් තියෙනවා බයින් කියලා. හරිද? බයින් කියන තැන ඔයාලා ලොගින් ඔයාලට ඇකවුන්ට් එකක් තියෙනවා නම් මේ ලොගින් කියලා දෙන්න. හරිද? ඇකවුන්ට් එකක් තියෙනවා නම් නෙමෙයි, ඔයාලා ලොගින් දෙන්න එතනට කියලා. හරිද? ලොගින් දුන්නාට පස්සේ ඔයාලා ඔය අරන් යනවා Steam එකේ මේ අර ඇකවුන්ට් එකට ලොග් වෙනවා වගේ නිකන් අරන් යනවා මේ වගේ තැනකට. හරි. ඇකවුන්ට් එකක් තියෙනවා නම් ඔයාලා මචං ලොග් වෙන්න. නැත්තම් ඔයාලා ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්න. හරිද? ඔන්න ඔයාලට මෙතන ඇකවුන්ට් එක නම ගැහුවේ මං ඒක හයිඩ් කරනවා. හරිද? මං දැන් ඉතින් මං ලොග් වුණා. ලොග් වුන්නේ නෑ. කෝඩ් එකක් ඉල්ලනවා. ඔයාලා මං ලොග් වෙන ටික පෙන්නන්නේ නෑ. ඔයාලට එතන නේම් එක පාස්වර්ඩ් එක ගහලා ලොග් වෙන්න. හරි, ලොග් වෙලා එහෙම පෙන්නන්න බෑනේ. ඉතින් මං මේ ගේම් එකකුත් මං බයි කරලා දෙන්නේ. ඔයාලා දැන් මෙතන කෝඩ් එකක් ඉල්ලනවානේ. කෝඩ් එක ඔයාලා Steam එක හදලා තියෙන මේ Gmail එකට තමයි යන්නේ. එහෙනම් මං ඒකත් ඉක්මනට මෙහා කරන් එන්නම්. Gmail එකට ගිහලා කෝඩ් එකත් ගහන් එන්නම්. හරි මචං, ඔන්න ඉතින් මං ලොග් වුණා. හරිද? ලොග් වුණා නෙමෙයි, ලොග් වෙන ගමන් ඉන්නේ. හරි, මෙතන not you මොකද්ද මේ සීන්? On the මොන මගුලක්ද මං මේ කියන්නේ? තේරෙන්නේ නෑ බං ඉතින්. ආ හරිනේ. Confirm account by no oh, confirm. හරි දැන් බවුන්ඩ් වෙලා තියෙන හරිද? මේක දැන් මචං දෙවනි මාස පහ 7:30ට පටන් ගන්න හරිද? තාම හයහමාරයි. එතකොට මචං මං හිතන්නේ දැන් ප්ලේ CC එක පොඩ්ඩක් බලමු. ප්ලේ CC එක එව්වා හරිද? සිංගල් ප්ලේයර් ගේම් එකක්ද? සිංගල් ප්ලේයර් ඔන්ලයින් ගැහුවා ෂෙයා ස්ක්‍රීන් මට ස්ප්ලිට් ස්ක්‍රීන් ගැහුවා. අඩෝ මේක බයි කරන්න තියෙන්නේ බං. බයි කරේ නෑ. අම්බෝ බං Windows 10 ඕනි යකෝ. Windows 10 තියෙන්න ඕනි i7 11 gen අම්මට සිරි වෙනවා බං. මිනිමම් එක 16 GB RAM Intel Iris Xe graphic card එකක් ඕනි, බ්‍රෝඩ් බෑන්ඩ් කනෙක්ෂන් එකක් ඕනි, GB 5ක් available space. කෝ මේක ගන්න වෙන්නේ නෑ බං ෆ්‍රී. ෆ්‍රී නෙමෙයි සුද්දා මේ ගන්න තියෙන බලපංකෝ ඉතින්. මට හිතුවේ ෆ්‍රී කියලා තමා කොල්ලා. අඩෝ වයි බං. අඩෝ. අඩෝ බං. බලපංකෝ බං ඉතින්. ෂිට් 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 බලපංකෝ බං. අඩෝ ඉමෝට් එක ගන්න පට්ට ආසාවෙන් හිටියේ බං. අඩෝ මේක ෆ්‍රී නෙමෙයි බං. වයි ගරීනා වයි. ෂි.. අයියෝ ඕක තමයි ඉතින් අත වෙච්ච ගොන් වැඩේ හරිද? එහෙනම් බ්‍රෝ මං යනවා, මං මේ ගණ්ඩ විදිය උඹලට කියලා දෙන්න සෙට් වුණේ බං. කරන්න දෙයක් නෑ බං. සෝරි බං ඉතින්. එහෙනම් බ්‍රෝ මං යනවා බං. අවුලක් නෑ, ඔයාලට ගන්න විදිය කියලා දුන්නානේ. සල්ලි තියෙන කට්ටිය ගන්න ඩොලර් 6 කියන්නේ 305ක් 1500 රුපියල් 2000ක් විතර යනවා. ඉතින් 2000ට අවුලක් නෑ. මෙතන ඩුවෝ ඉමෝට් එකකුයි මිනි උසියකුයි තියෙනවා. එහෙනම් කොම්ලෝ අපි කැපෙනවා. එහෙනම් කොල්ලෝ අපි ගියා.